Hi guys, welcome back to Lathi's Diary. අද අපි ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ cupcake recipe එකක්. අපි ඉස්සලම් පිටි හදාගන්න හදන්නේ පිටි මිශ්‍රණය. ඉස්සලම මම පාන් පිටි ග්‍රෑම් 200ක් කරන් තියෙනවා. ඒකට බේකින් පවුඩර් තේ හැඳි එකමාරකුත් බේකින් සෝඩා තේ හැඳි කාලකුත් එකතු කරගන්නවා. ඊට පස්සේ මේකටම මම ලුණු පාවිච්චි කරනවා. ලුණු තේ හැඳි කාලක්. මම මේක unsalted butter පාවිච්චි කරන්නේ. ඒකින්ද මම මෙතනදී ලුණු පාවිච්චි කරනවා. ඊට පස්සේ මේ විදිහට ටිකක් මිශ්‍ර කරනවා ඔක්කොම. මිශ්‍ර කරලා පිටි මිශ්‍රණය අපි හොඳට හලා ගන්න ඕනේ. ඊට පස්සේ මම මේ වගේ මික්සින් බෝල් එකක් ගන්නවා. ඊට පස්සේ ඒකට unsalted butter ග්‍රෑම් 125ක් මම දානවා. ඊට පස්සේ මම ඒකටම සීනි 170යි ග්‍රෑම්ස් දාගන්නවා. ඊට පස්සේ ඒ දෙක අරගෙන අපි හොඳට බීට් කරගන්න ඕනේ. මේ විදිහට මම බීට් කරගන්නවා. ඔයාලට පේනවා ඇති දැන් මිශ්‍රණයේ පාට ටිකක් වෙනස් වෙලා තියෙන්නේ. ටිකක් බීට් වෙලා තියෙන්නේ. අපි බීට් කරන ගමන් අනිවාර්යයෙන්ම මේ විදිහට වටේට ගෑවුණු ටික අරගෙන හොඳට මිශ්‍ර කරන්න ඕනේ. නැත්නම් වටේට තියෙන ටික මිශ්‍ර වෙන්නේ නැහැ හොඳට. දැන් හොඳට පාට වෙනස් වෙලා තියෙන්නේ. සුදු පාට වගේ වෙලා තියෙන මිශ්‍රණය හොඳට මිශ්‍ර වෙලා. දැන් මේ වෙලාවේදී මම බිත්තර දෙකක් එකතු කරගන්නවා. බිත්තරේ එක පාරකට එක ගානේ තමයි මම බිත්තර දෙක එකතු කරගන්නේ. මේ වෙලාවේදී මම වැනිලා එකතු කරගන්නවා. වැනිලා තේ හැඳි මම එකමාරක් එකතු කරගෙන තියෙනවා. ඊට පස්සේ වැනිලා එකතු කරලත් මේ විදිහට විනාඩි 2ක් විතර මම බීට් කරගන්නවා. ඒ බීට් කරගත්ත මිශ්‍රණයට මම දැන් අපේ අර පිටි මිශ්‍රණයෙන් ඔක්කොම නෙමේ කොටසක් එකතු කරගන්නවා. කොටසක් එකතු කරලා ඒ වගේම අපිට මේකට ෆ්‍රෙෂ් මිල්ක් හරි නැත්නම් පිටි කිරි වලින් හදාගත්ත කිරි හරි ඕන වෙනවා කෝප් 4න් 3ක්. ඒ කිරි වලිනුත් කොටසක් මම එකතු කරගන්නවා. මේ විදිහට කොටස් වශයෙන් කිරි සහ පිටි එකතු කරගන්න ඕනේ බීට් කරන ගමන්. මේ වෙලාවේදී මම මේ බීට් කරගන්නේ low speed එකේ තමයි බීට් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මෆින් ට්‍රේ එකක් කරන් තිනවා. ඒකට මම cupcakes liners මම දාගෙන තිනවා 12ක්. ඒ 12ට මම සමානව දා ගන්නවා අපේ බැටර් එක. මෙතනදී ඇත්තටම cupcakes 18ක් හදන්න පුළුවන්. මම ඉතුරු 6 පස්සේ හදනවා. මෙතන අපි මේ cupcake එක line එකේ 4න් 3ක් විතර වගේ පිරෙනකන් දාගෙන තියෙනවා. ඊට පස්සේ විනාඩි ප්‍රීහීට් කරගන්න ඕනේ. මට ඒක කලින් කියන්න ඕනේ. කලින්ම අපි මේක පටන් ගන්න කලින් ප්‍රීහීට් කරගන්න ඕනේ oven එක. oven එක 170 සෙල්සියස් ප්‍රීහීට් කරගත්ත oven එකේ අපි විනාඩි 25ක් 30ක් විතර බේක් කරගන්න ඕනේ. ඔයාලා බේක් වෙලාද කියලා බලන්න පුළුවන් ටූත් පික් එකක් ඇතුළට දැම්මට පස්සේ ගහලා බැලුවට පස්සේ ටූත් පික් එක ඒ කියන්නේ ඇලවෙන්නේ නැතුව ක්ලීන් වෙනවනම් ඒ කියන්නේ බේක් වෙලා. මම දැන් මගේ cupcakes icing කරගන්න හදන්නේ. ඒකට icing එක හදන්න මම මගේ cupcakes වලින් cupcakes 20ක් තමයි icing කරන්නේ. ඒකට මම room temperature තියෙන butter gram 150ක් පාවිච්චි කරනවා. ඒක හොඳට බීට් කරගන්නවා ඉස්සෙල්ලාම. ඊට පස්සේ මම icing sugar පාවිච්චි කරනවා. icing sugar මම ටික ටික තමයි මේකට එකතු කරන්නේ. මට හරි ගාන එනකම් මම මේකට icing sugar 400 grams වගේ පාවිච්චි කරා.
Thank you for watching. ඉතින් ආයෙමත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.